බොහෝ වෘත්තීයවේදීන්ගේ දැරින් හිනභාවය. වෘත්තීයවේදීන්ගේ හිනභාවය ඇතුලේ සාමාන්‍ය මහජනතාවට තමන් ගමන් කරන දිශාන්තිය සම්බන්ධව තියෙන අවබෝධය අනුව දේශපාලන සබිතුමත් භාවයක් තියෙන වෘත්තීයවේදීන් දේශපාලන සාක්ෂරතාවයක් තිබෙන වෘත්තීයවේදීන් ඉදිරියට ඇවිල්ලා තමන්ගේ මතවාදයන් සමඟ තරුණ වෘත්තීයවේදීන්ගේ සංගම් ආදී සමගතු වෙලා මේ ක්‍රියාවලිය තුළ දායකත්වය දක්වනවා. තරුණ වෘත්තීයවේදීන්ගේ සංවිධාන සමඟ තරුණ වෘත්තීය සංවිධානයක් එක්ක මේ රටේ වෘත්තීයවේදීන් අලුතෙන් එකතු වීම ඉතා වැදගත්. චිසුම වෛද්‍යවරු, විදුහල්වරු, බැංක කර්මකර්තාවන් ශ්‍රේෂ්ඨය ඇතුළු රටේ තීන් තීරණ ගන්නා මර්මස්ථානීය ව්‍යාපාර ශ්‍රේෂ්ඨය ඇතුළු මේ සියලු කණ්ඩායම් වලින් පිරිස් එකට එකතු වීම ඉතාමත් අවශ්‍යයි. ඒක ආරම්භක වැඩසටහනක් විදිහට වෛද්‍යවරුන් දිවෙන ඉන්ස්ටිටියුට් එකෙන් ඉන්නා තරුණ වෘත්තීයවේදීන්ගේ ව්‍යාපාරය සමග තරුණ වෘත්තීය සංවිධානය සමග මූලික සාකච්ඡා කරලා අපි විශ්වාස කරන මේ සමග මේ ව්‍යාපාරය තුළ දිවෙන නන්දසින් තරුණ වෘත්තීයවේදීන්ගේ ප්‍රතිනිධිය කියලා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.